ඔන්න මම දැන් ඉන්නේ සිංගප්පූර් එයාපෝට් එකේ. මේ එයාපෝට් ටර්මිනල් 1 2 3 4 කියලා තියෙනවා ටර්මිනල් 4ක්. ඉතින් ටර්මිනල් 1 එකෙන් තමයි එමිරේට්ස් එයාලයින් එක ඔපරේට් වෙන්නේ. ඉතින් මම ටර්මිනල් 1 එකට තමයි දැන් යන්නේ. ඉතින් ටර්මිනල් 1 එකට ටර්මිනල් 4 එකේ ඉඳලා යන්න ෂටල් බස් එකක් තියෙනවා. ඒ බස් එකෙන් යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ටර්මිනල් 1 එකේ ඉඳලා ටර්මිනල් 3 එකට මෙට්‍රෝ එකේ යන්න පුළුවන්. ඒ වගේම ටර්මිනල් 3 එකටත් මෙට්‍රෝ එකේ යන්න පුළුවන්. ටර්මිනල් 4 එක ටිකක් ඈතින් තියෙන එක තමයි බස් එකෙන් ගෙනිහිල්ලා දාන්නේ. ඉතින් ඔන්න මම දැන් ඉන්නවා. ඉතින් මේක හරි ලස්සනයි මේ ටර්මිනල් එක ඇතුළ. ලස්සනට ඩෙකරේෂන් දාලා පොඩි පොඩි ගැජට් හයි කරලා ඉතින් මේ වගේ තියෙනවා. ඉතින් ඒවා බලාගෙන ඉතින් මම යනවා. රයිට් එහෙනම් ඉතින් ඔයගොල්ලෝ කෙටි වීඩියෝ එකක් බලලා අන්තිම වෙනකම් බලලා ලයික් කරලා ෂෙයා කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ වගේ සෙල්ෆ් චෙකින් මැෂින්ස් තියෙනවා ගොඩක්. හරිම ක්වික් වැඩ මෙහි එයාපෝට් එකේ. මේ වගේ දැන් එමිරේට්ස් එකෙත් මේ සෙල්ෆ් චෙකින් මැෂින්ස් තියෙනවා. මේවෙන් චෙකින් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සනට ඩෙකරේෂන් ෆ්ලවර්ස් හරියට මාර view එකක් වෙන විදිහට හදලා තියෙනවා. ඒ වගේම ටර්මිනල් 1 එකෙන් එළියට ගිහපු ගමන්ම මේ ජුවෙල් කියලා එකක් තියෙනවා. මේක මේ හරිය ලස්සන ගාඩන් එකක්, ඉන්ඩෝ ගාඩන් එකක් හදපු එකක්. ඒ කියන්නේ වෝටර් ෆෝල්ස් දාලා ලස්සනයි, හරිම ලස්සනයි. යෝන කෙනෙකුට එයාපෝට් එකෙන් එළියට ආපු ගමන් මෙතනට ආපුවාම පොඩි මයින්ඩ් ෆ්‍රෙෂ් එකක් තියෙනවා. මහන්සිය කොහෙන් ගියත් දන්නේ නැහැ. ඒ වගේ තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් ඕන කෙනෙක් ආපු ගමන් සිටි එකට ඉස්සෙල්ලාම යන්නේ මෙතනට තමයි. මේක හරි ලස්සන shopping mall එකක් වගේ ඉතින් තියෙනවා. හදලා වටේටම shopping mall එකක් තමයි අත්තටම. ඒකේ සයිඩ් එක මැද මේ වගේ waterfall එකක් දාලා මියුසික් දාලා හරි ලස්සනයි. ඉතින් ඕන කෙනෙක් එතනට ඇවිල්ලා තමයි සිටි එකට මේ රට ඇතුළට යන්නේ. ඉස්සෙල්ලම එනකොටම යන්න තියෙන තැනක් තමයි මෙතන. ඉතින් මමත් පොඩ්ඩක් ඇවිදලා කරලා ආපහු මම යන එකේ ඩුබායි එකට මම කලිනුත් මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අන්න දැන් චෙකින් වෙලා ඇතුළට ආවා. මේ බලන්න ලස්සන කාර් එකක් තියෙනවා. පරණ කාර් එකක් මේව කරලා මේ වගේ තමයි තියෙන්නේ. ඔක්කොම ඩියුටි ෆ්‍රී ෂොප්ස් ඔක්කොම එකට නෙමෙයි තියෙන්නේ. වෙන වෙනම ඒක කැටගරිස් කරලා වෙනම තියෙන්නේ. පර්ෆියුම් වෙනම ෂොප්ස්, ඒ වගේ චොක්ලට් වලට වෙනම ෂොප් එකක්, එහෙම ලිකර් වලට වෙනම, ඒ වගේ වෙන වෙනම තමයි මෙහි ඩියුටි ෆ්‍රී එක තියෙන්නේ. සාමාන්‍යයෙන් ඩුබායි වල නම් ඔක්කොම වගේ එකට තියෙන්නේ. සමහර ඒවා තමයි පොඩ්ඩක් වෙනම තියෙන්නේ. නැත්නම් normally හැමදේම එක තැනකින් ගන්න පුළුවන්. දැන් මෙහි ඒකට වඩා පොඩ්ඩක් වෙනස්. වෙන වෙනම තමයි තියෙන්නේ shops ඔක්කොම. ඒ විශාල ඒරියා එකක්. ඉතින් ඇවිදලා බලලා කරලා ගන්න පුළුවන්. කලින් ඉතින් යන්න ඕන. මේ වගේ ඉතින් තියෙනවා. ඉතින් ඒකට ෆුඩ් කෝනර් එක වෙනම තියෙනවා. ඉතින් මමත් පොඩ්ඩක් වෙලාව තියෙන හින්දා පොඩ්ඩක් එහාට මෙහාට ඇවිදලා පොඩි වීඩියෝ එකක් දාලා මම දැන් අද ඩුබායි වලට ආපහු යනවා. හරි එහෙනම් ඔයගොල්ලෝ වීඩියෝ එක බලලා කමෙන්ට් කරන්න.